Hi guys, welcome back to my YouTube channel. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්නව නේද? ඉතින් අද අපේ ව්ලොග් එක වෙන්නේ වෙනද වගේ නෙමෙයි, ටිකක් වෙනස් එකක්. අපිට හිතුණා අද ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න. අපි එහෙනම් බලමු අපේ ව්ලොග් එක කොහොම වෙයිද කියලා. ඉතින් යාළුවනේ, අද අපේ චැලෙන්ජ් එක වෙන්නේ fruit and nut ice cream. මේක හොඳ චැලෙන්ජ් එකක්. ඉතින් මොකද වෙනදට අපි අයිස්ක්‍රීම් කන්නේ හැන්දෙන්නේ, මේකේ අපිට අයිස්ක්‍රීම් කන්න තියෙන්නේ අතින්. ඉතින් සුපිරිම චැලෙන්ජ් එකක් මේක, දිගටම බලාගෙන ඉන්න. දැන් අපි අත් දෙක හෝදගෙන ආවා. මේකේ දිනන කෙනාට අර පරාද වෙච්ච කෙනාගේ මූණේ අයිස්ක්‍රීම් ගන්න තමා තියෙන්නේ. දැන් චුට්ටක් ඉතින් අපේ ගෙවල් පාර ළඟ හින්දා ඔයාලට තද්ද බද්ද ඇහෙනවා ඇති. ඔය දැන් චූන් පාන්න අයගේ සද්දේ ගණන් ගන්න එපා ඒවා. අපි දැන් චැලෙන්ජ් එක පටන් ගන්න යන්නේ. පටන් ගන්න. ඔහොම ඉන්න. හරි. නෑ නෑ නෑ, කඩන්න නෙවෙයි. දැන් පටන් ගන්න. දිය වෙලා තියෙන්නේ. කියන්න. එන්න අයිස්ක්‍රීම් දෙක පෙන්නන්න. මෙන්න. අයිස්ක්‍රීම් දෙක. දැන් ඔන්න අපි පටන් ගන්න තමයි යන්නේ. කවුන්ට් කරන්න. 1 2 3. ඔක්කොම කන්න ඕන. මා කියන්නේ මෙච්චර හොඳයි. කූල් වැඩි. අර දෙක. අත හිරවැටෙන කූල් වැඩි. අනේ ගෝල. සමහර අය අයිස්ක්‍රීම් කන එකත් නේ අපිරියයි හිතන්නේ. මේ අපි කන විදියට. අපි මේ අතින් කනවා කිව්වට කන්න අමාරුයි, මොකද මේ කූල් වැඩි මේක ගොඩක්. ඇඟිලි හිරි වැටෙනවා. මං කොහොමද පරාද වෙයි වගේ. ඇඟිලි දෙක නෑ වගේ. එනඩෝ භාගයක් කාගෙන. ඇඟිලි හොඳටම හිරි වැටලා තියෙන්නේ. මං කිව්වා හැන්දෙන් කමු කියලා ඔයාට. ඇඟිලි දෙක වැඩක් තියෙනවා. ඉතින් රුක්මී දන්නේ නෑ. ඇඟිලි හිරි ඉතින්. මං කිව්වා හැන්දෙන් කමු කියලා. පණ්ඩිතකමට කියවනේ. ඇඟිලි වලින් මේ ඇඟිලි ඔක්කොම හිරි වැටිලා. මිනිස්සුන්ට අයිස්ක්‍රීම් එපා වෙනවා මේකෙන්. හොදි එක තමයි හොදි. බත් ගන්න. මාර කූල්. මට තේරෙන්නේ දෙන්නේ. මෙයාට භාගයක් වන්නේ නෑ. ඒක පරාජය බාර ගන්නවද? නෑ, අන්තිම වෙනකන් උත්සාහ කරනවා. මේ කන ටික. මේක හොඳ රගයක් තියෙන ඒ වගේ නේද? බොක්කත් කූල් වෙනවා වගේ. ඉවරයි. ඉවරයි. මං උත්තර දෙන්නේ. ඉවරයි. හරි මේක මේ අතපය ඔක්කොම හිරි වැටෙනවා. ඒ හින්දා මට කන්න බැරි වුණේ. කරන්න දෙයක් නෑ. චැලෙන්ජ් එක තමයි අතින් කන එක. දැන් ඉවරයි. දැන් නවත්තන්න. ඇඟිලි හිරි වැටිලා. මේ ඇඟිලි ඔක්කොම හිරි වෙලා තියෙන්නේ. ඔයාගේ ඇඟිලි ලොකු හින්දා ඔයා ඉක්මනට කෑවා. මගේ අත චූටි හින්දා මට කටවල. ඉතින් ඔයා කිව්වම ගන්න තියෙන්නේ. හරි. දැන් මූණේ චුට්ටක් ගන්න. චුට්ටක් නෙමෙයි හොඳට ගහන්න ඕන. සීතලයි. ඇඟිලි ලොක් වෙලා වගේ තියෙන්නේ කූල් වැඩි. නේ? මට මේක ඕන නම් තව කන්න පුළුවන්. එපා ඕනේ. ඔන්න අපි දැන් මූණේ නෑ ඔයාගේ තව තියෙ. නෑ නෑ. ඒක හෝදලා කාලා තියෙන්නේ. ගානක ඉතින් එහෙම. කැස්සත් වගේ මට. ඔයාට බැයිද මූණේ ගාගන්න? නෑ දිනන කෙනානේ ගන්න ඕන කියලා අපි කිව්වේ. නෑ. ඔන්න ගන්න ලස්සන හරි වෙයි ෆෘට් ඇන්ඩ් නට් නේ. නේද ලස්සන හරි වෙයි. හරි. එහෙම නෑ ඒකෙත් අමුතුම එකක් තියෙනවා. කූල්. ඉතින් ඔන්න මම චැලෙන්ජ් එක පරාද වුණා. දැන් මූණේ අයිස්ක්‍රීමුත් ගාගත්තා. හැබැයි මේක මරු. මේ දැන් මේ රස්නේ හින්දා මූණට එන කූල් එකක් තියෙනවා. ෆෘට් ඇන්ඩ් නට් ගාපු හින්දා ලස්සනත් වෙනවා. දැන් ඔන්න මම දැන් හෙට උදේ වෙනකොට ලස්සන වෙලා හිටියා. තව කෙල්ලෝ ටික ඔක්කොම ඊට පහ වෙන්න ඉඳලා කඩේට ගිහින් අයිස්ක්‍රීම් අරගෙන ඇවිල්ලා ගාන්න මූණේ. ඔන්න ඉතින් අපේ චැලෙන්ජ් එක ඉවරයි. මෙයා දිනුවා මං පරාද වුණා. මං දැන් මූණේ අයිස්ක්‍රීමුත් ගාගත්තා. අපේ වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. තවත් ෆුඩ් චැලෙන්ජ් ඕන නම් කමෙන්ට් එකක් දාන්න නේ. වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඔව් අඩුපාඩු තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එනකන් අපි දෙන්න බලාගෙන ඉන්නවා. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකන් අපි දෙන්න ගිහින් එන්නම්. බයි. අද වෙන්නේ..